සුබ සන්ධ්‍යාවක්. ගෙවෙන දවසේ උණුසුම පුවත් ඔබට කියන ITN ප්‍රවෘත්ති සමගින් ඔබ හමු වන මම නිමේෂ චමත් සංකල්ප. මම නිශාන්ති දිලෘක්ෂි. මුලින්ම අවධානය දවසේ ප්‍රධාන ප්‍රවෘත්ති සිරස්තල වෙත. සාමකාමී රටක් ගොඩනගන බව ජනපති අවධාරණය කරයි. ත්‍රස්ත ප්‍රහාරය පිළිබඳ සොයන පාර්ලිමේන්තු තේරීම්කාරක සභාව ගැන අගමැතිගේ ප්‍රතිචාර. ආරක්ෂා කරන්න කවුරුවත් නැහැ. අංගන්න කවුරුවත් නැහැ. දැනගන්න දේ අරගන්න අපි ලෑස්ති යන්න ක්‍රියා කරනවා. කිසිම දෙයක් අපි නවත්තන්නේ නැහැ කියලා මම මේ අවස්ථාවේදී කියනවා. ආරක්ෂක අංශ කෙරෙහි විශ්වාසය තබන්නයි ආරක්ෂක ලේකම්ගෙන් ඉල්ලීමක්. පාස්කු ඉරිදා ප්‍රහාරයෙන් දෙමව්පියන් අහිමි දරුවන් වෙනුවෙන් විශේෂ වැඩපිළිවෙලක්. මුම්බායි ජලයේ නව වෛරස 20ක්. විසි එක්වනදා ප්‍රහාරයට ලක්වීමෙන් දෙමව්පියන් හෝ බහරකරුවන් අහිමිව අවතැන්ව සිටින දරුවන් සම්බන්ධයෙන් දැනුවත් කරන ලෙස පොලිසිය ජනතාවගෙන් ඉල්ලා සිටිනවා. අද පැවති ආරක්ෂක මාධ්‍ය හමුවට එක්වීමෙන් පොලිස් මාධ්‍ය ප්‍රකාශක පොලිස් අධිකාරී රුවන් ගුණසේකර මහතා මෙම ඉල්ලීම කළා. ඉසඳහා දුරකථන අංක 3ක්ද හඳුන්වා දී තිබෙනවා. අප්‍රේල් 21 ප්‍රහාරයෙන් පසුව එම පිපිරීම් වලින් දෙමව්පියන් බාරකරුවන් මිය යාම නිසා අවතැන්ව සිටින දරුවන් පිළිබඳව තොරතුරු ලබා ගැනීමට ශ්‍රී ලංකා පොලිසියේ ළමා හා කාන්තා කාර්යංශය කටයුතු කරමින් සිටිනවා. එවැනි දරුවන් සම්බන්ධයෙන් තොරතුරු ලබා දීම සඳහා දුරකථන අංක 3ක් ලබා දීමට හැකියාව තිබෙනවා. 0111 244 44 44 0111 233 70 39 0111 233 70 41. නීති විරෝධී ලෙස පුපුරණ ද්‍රව්‍ය ළඟතබාගෙන සිටින්නේ නම් ඒවා බහර දීමට දින 3ක කාලයක් ලබා දී තිබෙනවා. නීති විරෝධී ආකාරයකට පුපුරණ ද්‍රව්‍ය සන්තකයේ තබාගෙන සිටින තැනැත්තන්ට අපි අවස්ථාව ලබා දීලා තිබෙනවා. ඒ සම්බන්ධයෙන් පොලිස් ස්ථාන වෙත ඒ පුපුරණ ද්‍රව්‍ය බහර දීම සඳහා ළඟම පොලිස් ස්ථානයේ පොලිස් ස්ථානාධිපතිවරයා වෙත ඒ පිළිබඳව මුලින්ම දැනුම් දෙන්න. එසේත් නැත්නම් ඒ දැනුම් දීම ඒ අදාළ ප්‍රජා පොලිස් කමිටු නිලධාරීන් හරහාත් සිදු කිරීමට හැකියාව තිබෙනවා. අද පෙරවරු 6 සිට මැයි 14 වෙනි දින පෙරවරු 6 දක්වා කාල සීමාව තිබෙනවා. වත්තල හුළුපිටිය නාවික හමුදා මාර්ග බාධකයේදී අනනුතකා දහවනය කළ මෝටර් රථයකට නාවික හමුදාව සිදු කළ වෙඩිතැබීම සම්බන්ධයෙන්ද පොලිස් මාධ්‍ය ප්‍රකාශකවරයා මෙහිදී අදහස් පළ කළා. මාර්ග බාධකය ඔස්සේ මෝටර් රථය අනනොතකා නාවික හමුදා බටයින් දෙසට ධාවනය කරමින් ඔවුන්වත් එම වාහනය හැප්පා පලා යාමට තැත් කරමින් මෝටර් රථය ඉදිරියට ගමන් කරන විට එය නවත්වා ගැනීම සඳහා එයට වෙඩි තැබීමට නාවික හමුදාවට සිදු වෙලා තිබුණා. එම මෝටර් රථයට වෙඩි වැදීමෙන් අනතුරුවත් එය මීටර් 300ක් පමණ වත්තල දෙසට ඉදිරියට ගොස් මාර්ගය අසල නවතා තිබූ ලොරි රථයකත් ගැටි මෝටර් රථය නතරව තිබුණා. අනතුරුව එහි රියදුරු මිය ගොස් තිබෙනවා. අලුයම 1:50ට පමණ තවත් මෝටර් රථයක් ගමන් ගත්ත මේ ආකාරයටම එම මෝටර් රථය නවත්වා ගැනීම සඳහා වෙඩි තැබීමක් කිරීමට නාවික බටයින්ට සිදු වෙලා තිබුණා. මෝටර් රථයට හානි සිදු වෙලා තිබෙනවා. නමුත් කිසිවෙකුටවත් තුවාල සිදු වෙලා නැහැ. පසුව අනාවරණය වුණා එම මෝටර් රථයේ රියදුරු බීමත්ව සිටින බවට ඒ අනුව ඒ රියදුරු අත්අඩංගුවට ගැනීමටත් කටයුතු කර තිබෙනවා. ත්‍රස්තවාදයේ අවසන් කර සාමකාමී රටා ගොඩනැගීමේ වගකීම අවංකවම ඉටු කරන බව ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන බැතිතුමා පවසනවා. රට වෙනුවෙන් එකට සිටිමු සංවර්ධන වැඩසටහන් මාලාවේ අම්පාර දිස්ත්‍රික් වැඩසටහනේ අවසන් ප්‍රගති සමාලෝචන රැස්වීමට සහභාගී වෙමින් ජනාධිපතිතුමා මේ බව කියා සිටියා. ජනතා කැටලු කාර්යක්ෂමව හඳුනා ගනිමින් ඒවා සඳහා කෙටිකාලීන හා දිගුකාලීන විසඳුම් ලබා දීමේ අරමුණින් ජනාධිපතිතුමාගේ සංකල්පයකට අනුව රට වෙනුවෙන් එකට සිටුමු සංවර්ධන වැඩසටහන ක්‍රියාත්මක කෙරෙනවා. ජනාධිපති කාර්යාලය මෙන්ම විවිධ අමාත්‍යංශ යටතේ මේ අනුව ව්‍යාපෘති ක්‍රියාත්මක කෙරෙනවා. අම්පාරේ ක්‍රියාත්මක වන්නේ එහි 3 අදියරයි. දිස්ත්‍රික්කයේ ප්‍රාදේශීය ලේකම් කොට්ටාස 20 ආවරණය වන පරිදි ව්‍යාපෘති 2100කට අධික සංඛ්‍යාවක් ක්‍රියාත්මක කරනවා. රට වෙනුවෙන් එකට සිටිමු සංවර්ධන වැඩසටහන් මාලාවේ අම්පාර දිස්ත්‍රික් වැඩසටහනේ අවසන් ප්‍රගති සමාලෝචන රැස්වීම පැවැත්තුනේ උහන මහාවිද්‍යාල ක්‍රීඩාංගණයේදී. උත්සව සභාව ඇමතු ජනාධිපතිතුමා ප්‍රකාශ කළේ ආරක්ෂකංශ විශිෂ්ට මෙහෙවරක නිරත වෙමින් ත්‍රස්තවාදය අවසන් කර සාමකාමී රටක් ගොඩනගා ඇති බවයි.
අප්‍රේල් 21 වනදා එල්ල වූ ප්‍රහාර සම්බන්ධයෙන් ඕනෑම අයෙකුට එරෙහිව නීතිමය ක්‍රියාමාර්ග ගන්නා බවද ජනාධිපතිතුමා ප්‍රකාශ කළා. ලෝකේ ත්‍රස්තවාදය කියන එක කිසිම තැනක පැවතිලා නැහැ. ත්‍රස්තවාදයේ හැම විටම අස්තිරයි, විනාශ වෙනවා. මේ ත්‍රස්තවාදී සිදුවීම් නිසා මමත් පසුබාන්නේ නැහැ, මම පස්සට යන්නේ නැහැ, මම බය වෙන්නෙත් නැහැ, මම ගෙදර යන්නෙත් නැහැ, මම ගහලා ඉවර කරනවා මේ ත්‍රස්තවාදී. අපේ යුද හමුදාව, නාවික, ගුවන්, පොලිස්, බුද්ධිංශ ඉතාමත් විශිෂ්ට ලෙස කටයුතු කළා. ත්‍රස්තවාදීන් පරාජය කරන්න අපේ දෛනික සියලු කටයුතු අපි අඛණ්ඩව කරන්න ඕනේ. ඒ ආරක්ෂක වැඩපිළිවෙලට ඔබ ජනතාව සම්පූර්ණ සහයෝගය දෙන්න ඕන එකට එකතු වෙන්න. දේශපාලන කුහකකම් පිළිබඳව තිබෙන අය ඒගොල්ලන්ට තිබෙන වෙන වෙනම න්‍යාය පත්‍ර. මේ රටේ අවාසනාවකට සමහර අය ඉන්නවා බෝම්බ පුපුරනවා නම් කැමති අය. ඒ දේශපාලන අවස්ථාවාදීයෝ, දේශපාලන කුහකයෝ. ඒ නිසා අපි හැම කෙනෙක්ම එකට එකතු වෙලා වැඩ කරමු. ප්‍රදේශයේ ආගමික ස්ථානවල සංවර්ධනය වෙනුවෙන් ප්‍රධානයන් කිහිපයක්ද රෝහල් සඳහා ගිලන් රථ ඇතුළු උපකරණ පිරිනැමීම, ගෘහස්ථ ජලපෙරණ යන්ත්‍ර ලබා දීම, ඉඩම් ඔප්පු ප්‍රදානය ඇතුළු කටයුතු රැසක්ද මෙහිදී සිදු කෙරුණා. හිටපු අග්‍රාමාත්‍ය දීමූ ජයරත්න මහතා මෙන්ම මැතිමතුවරුන් කිහිප දෙනෙකුම මෙම අවස්ථාවට සහභාගී වුණා. ජනතාවට කියනවා, අද මේ වෙලාව වෙනකොට මේ රටේ ආරක්ෂක තත්ත්වය අපි සම්පූර්ණයෙන්ම තහවුරු කරලා තියෙනවා. බුද්ධාංශයත් මේ අවස්ථාව වෙනකොට ඉතාමත්ම සාර්ථකව උන්ගේ වැඩ කටයුතු කරගෙන යනවා. පාස්කු ඉරිදා එල්ල වූ ත්‍රස්ත ප්‍රහාර සම්බන්ධයෙන් පාර්ලිමේන්තු තේරීම් කාරක සභාවක් පත් කිරීමේ යෝජනාව ඉතා වැදගත් එකක් බව අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා. මෙම තේරීම් කාරක සභාව තුළින් බොහෝ කරුණු හෙළි කර ගැනීමට හැකිවන බවයි අග්‍රාමාත්‍යවරයා පවසන්නේ. ඉඩම් ඔප්පු දසලක්ෂයක් බෙදා දීමේ ජාතික වැඩසටහන යටතේ ගාල්ල දිස්ත්‍රික්කයේ ප්‍රාදේශීය ලේකම් කොට්ටාස පහක ඔප්පු බෙදා දීමේ අවස්ථාවට එක්වමින් අග්‍රාමාත්‍යවරයා මේ බව කියා සිටියා. ඉඩම් ඔප්පු 920ක් බෙදා දීම මෙහිදී සිදු කෙරුණා. ඇල්පිටිය, කරන්දෙනිය, බෙන්තර, වැලිවිටිය හා නියාගම යන ප්‍රාදේශීය ලේකම් කොට්ටාසවල ඉඩම් හිමියන් සඳහා මෙසේ ඔප්පු ලබා දීම සිදු කෙරුණා. මේ බෝම්බ පිපිරීම නිසා ඇත්ත වශයෙන්ම මේ රටේ දේශපාලන තත්ත්වයක් කැළඹීමකට ඇති වුණා. ඒක අපි පිළිගන්න ඕනේ. ආණ්ඩුව කෙරෙහි තියෙන විශ්වාසයත් නැති වුණා. දේශපාලඥයෝ කෙරෙහි තියෙන විශ්වාසයත් නැති වුණා. ආණ්ඩුවේ හිටියත්, විරුද්ධ පක්ෂයේ හිටියත්. ඉස්සෙල්ලට මාධ්‍ය හොඳයි කියලා දැන් කියන මාධ්‍යත් සැනකෙළියක්. ඒත් අපේ පූජක පක්ෂ මේ හැම අයම ගත්ත පියවර නිසා පළවෙනි දවසේ කිසිම ප්‍රශ්නයක් නැතුව අපිට මේ වැඩ කටයුතු කරන්න අවස්ථාව ලැබුණා. මේ ගැන අපි පාර්ලිමේන්තු විවාද කරා. දෙපැත්තෙම සමහර අය කරේ සම්පූර්ණ දේශපාලන කතා. ඒක අර විශ්වාසයේ ඇති කරන්න කිසිම සහයෝගයක් උනේ නැහැ. අනිත් පැත්තෙන් දෙපැත්තෙම කතා කරා හොඳ කරුණු ඇතුව. අපේ ජයම්පති වික්‍රමරත්න මන්ත්‍රීතුමා කිව්වා මේ ගැන හොයලා බලන්න අපි පාර්ලිමේන්තුවට බලය දෙන්න ඕන කියලා. පාර්ලිමේන්තුවේ තේරුම් කාරක සභාව පත් කරන්න. ඒක වැදගත්. මොකද ඒකක චෝදනා තියෙනවා. එහෙම කරුණු තියෙනවා නම් මෙන්න හොඳයි. මොකක් හරි චෝදනා තියෙනවා නම් එතෙන්ට ගිහින් දෙන්න. දැන් ආණ්ඩුවෙන් ජනාධිපතිතුමා කොමිෂන් සභාව පත් කළා තියෙනවා. සමහරු කියනවා ආණ්ඩුවේ තියෙනවා මදි කියලා. ඔන්න එහෙනම් පාර්ලිමේන්තුවේ තේරුම් කා හැම පක්ෂෙම මන්ත්‍රීවරු ඉන්නවා. ඉතින් කිසිම ප්‍රශ්නයක් නැහැ. මේක ව්‍යුත්පත්ව හොයලා බලන්න. ඒ යෝජනාවට මම පුදුම වුණා. හැම පක්ෂෙම මන්ත්‍රීවරු අත්සන් කළා තිබු. විපක්ෂ නායක අපේ හිටපු ජනාධිපතිතුමත් මේක හොඳ වැඩක් කියලා ප්‍රකාශ කළා තිබු. ඒ කියන්නේ පක්ෂ ඇතුලේ ભેදයක් නැහැ දැන්. ඔක්කොමලාටම එකතු වෙලා මේ වැඩ කටයුත්ත හොයා ගන්න පුළුවන් මොකද්ද සිදුුනේ කියලා. අපි දැන් ක්‍රියා කරන අනාගතයේ මේක සිදු නොවන විදියට කොහොමද අලුත් ප්‍රතිතස්ත රාමුවක් ඇති කරගන්නේ. මම යලිත් කියනවා, ආරක්ෂා කරන්න කවුරුවත් නැහැ, හංගන්න කවුරුවත් නැහැ, දැනගන්න දේ අරගන්න අපි ලෑස්තියි අනුව ක්‍රියා කරන්න. කිසිම දෙයක් අපි නවත්තන්නේ නැහැ කියලා මම මේ අවස්ථාවේදී කියනවා. නල්ලතන්නේ නගරයේ එක් කලාපයක් පූජා නගරයක් ලෙසද තවත් කලාපයක් නව නගරයක් ලෙසද සංවර්ධනය කරන බව අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා. මස්කලිය හා නල්ලතන්නේ ව්‍යාපාරික ප්‍රජාව හමුවේ අග්‍රාමාත්‍යවරයා මේ බව කියා සිටියා. අග්‍රාමාත්‍යවරයා තවත් වැඩසටහන් කිහිපයකට සහභාගී වුණා. මස්කෙලිය නල්ලතන්ඩිය ව්‍යාපාරික ප්‍රජාව සමග පැවති සාකච්ඡාව සංවිධාන කළේ පාර්ලිමේන්තු මන්ත්‍රී KK පියදාස මහතායි. රාජ්‍ය මාත්‍ය ලකී ජයවර්ධන මහතාද මෙම අවස්ථාවට සහභාගී වුණා. ප්‍රදේශීය ව්‍යාපාරිකයන්ට නීත්‍යානුකූල ඉඩම් හිමිකම නොමැතිවීමේ ගැටලුව විසඳීම සඳහා සියලු පාර්ශ්වයන්ගෙන් සමන්විත සාකච්ඡාවක් කඩිනමින් පවත්වන බවද අග්‍රාමාත්‍යවරයා මෙහිදී ප්‍රකාශ කළා. නල්ලතන්නේ ගැන අවධානය යොමු වෙලා තියෙනවා. මොකද මෙතන දියුණුවක් ඇති කරන්න උවමනයි. එක අතකින් මේ ස්ථානයේ පූජනීය ස්ථානය. අනික් අතින් සංචාරයක් වෙන වාණිජ ස්ථානය. අපි ඉස්සෙල්ලා සාකච්ඡා කරේ මේක නාගරික සංවර්ධන අධිකාරියට බාර දෙන්න. මේක එක කොටසක් පූජනීය නගරයේ බවට පත් කරන්නේ. පූජ්‍ය නගරයේ උවමනයි. අනික් අතට මෙතන ඉන්න කීප දෙනෙක් මෙහි ඉන්නේ. ඒ නිසා ඒක නව නගරයේ හැටියට සංවර්ධනය කරන්න. ඉතින් මේ දෙකටම දැන් සැලසුම් හදාගෙන තියෙන්නේ මේ නගරයේ පහසුකම් ලබලා දෙමු. ඉතින් එතන තියෙන එකක් ඉඩම් වල අයිතිය. ඒක විශාල ප්‍රශ්නයක්. ඒ නිසා අදාළ දෙපාර්තමේන්තුව ඇමතිවරුත් අපි කැඳවලා මේ නියෝජිතයන්වත් කැඳවලා මේ වැඩ කටයුතු කරගෙන යනවා.
අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා මස්කෙලිය සමන් දේවාලයේ පැවති විශේෂ ආශිර්වාද පූජාවකට දෙක් වුණා. පළමුව එම භූමිය ඇති බුදු මැදුරට ගොස් අග්‍රාමාත්‍යවරයා මල් පූජා කිරීමෙන් අනතුරුවයි ආශිර්වාද පූජාවට සහභාගී වුණේ. පාරිභෝගික ඔබ වෙනුවෙන් කාගෙල්ස් ෆුඩ් සිටි මගින් ලබා දෙන සහන මිල තොරතුරු දැන්. වැඩිම භාණ්ඩ ප්‍රමාණයකට අසම සම මිලක් ලබා දෙන කාගෙල්ස් ෆුඩ් සිටි වෙතින් හොඳම ඉතිරියක් අත්විඳින්න පාරිභෝගික ඔබට අවස්ථාව තිබෙනවා. වැඩිම ඉතිරියක් ලබා දෙන්නට දැන් වටිනලතේ ග්‍රෑම් 400 රුපියල් 497යි. ෆෝචන් පොල් තෙල් ලීටර එකක් රුපියල් 576යි. ප්‍රීමා තිරිඟු පිටි කිලෝග්‍රෑම් එකක් රුපියල් 110යි 750යි. මැජික් නල් අයිස්ක්‍රීම් ලීටර එකක් රුපියල් 252යි. මැගි නූල්ස් ෆැමිලි පැක් ග්‍රෑම් 325 රුපියල් 151යි 720යි. සර්ෆෙක්සල් විත් ඇලෝවීරා කිලෝග්‍රෑම් එකක් රුපියල් 280යි 750යි. ඔබත් අදම කාගෙල්ස් ෆුඩ් සිටියට පැමිණ මේ හොඳම ඉතිරිය අත්විඳින්න. ත්‍රිවිධ හමුදාව හා පොලිසිය කෙරෙහි විශ්වාසය තබා සාමාන්‍ය පරිදි කටයුතු කරන්නේ ආරක්ෂක ලේකම් ජෙනරාල් ශාන්ත කෝට්ටේගොඩ මහතා ජනතාවගෙන් ඉල්ලා සිටිනවා. ආරක්ෂක ලේකම්වරයා මෙම ඉල්ලීම සිදු කළේ අද පැවති මාධ්‍ය හමුවකට එක්වෙමින්. ත්‍රිවිධ හමුදාවත් පොලිසිය කෙරෙහි ඔබගේ විශ්වාසය තබන ලෙසටත් ඔවුන් රටේ මෙතෙක් පැවති සාමකාමී වාතාවරණය 100%ක් නැවත ස්ථාපිත කිරීමට සැලසුම් සහගතව ක්‍රියාවට නංවා ඇති ආරක්ෂක විධිවිධාන මේ වන විට පැය 24ක් පුරා දැඩි වගකීමකින් යුතුව ක්‍රියා කරමින් සිටින බව මා මේ අවස්ථාවේදී දන්වා සිටිමි. මේ වන විට ත්‍රස්තවාදියාගෙන් ඇති විය හැකි තර්ජන පිළිබඳ මනා අවබෝධයෙන් ආරක්ෂක අංශ තම ක්‍රියාන්විත කරගෙන යනු ලබයි. රටේ සහ ජනතාවගේ ආරක්ෂාව තහවුරු වන තෙක් ත්‍රස්තවාදීන්ගේ අක්මුල් ගලවා දමන තෙක් පොලිසිය ආරක්ෂක හමුදාව ක්‍රියා කරනු ඇත. මේ අනුව ඔබ සැම අප ආරක්ෂක අංශ කෙරෙහි පූර්ණ විශ්වාසය තබා තම එදිනෙදා ජීවන කටයුතු වල නියැලෙන ලෙස මා මහජනතාවගෙන් ඉතා ඕනෑකමින් ඉල්ලා සිටිමි. පාසල් සිද්ධස්ථාන සංචාරක හෝටල් මෙන්ම විශේෂිත ස්ථානවලද ආරක්ෂාව පූර්ණ වශයෙන් තහවුරු කර ඇති අතර ආරක්ෂක අංශ ලබා දෙන තොරතුරු පමණක් පිළිගන්නා ලෙසත් ආරක්ෂක ලේකම්වරයා මෙහිදී වැඩිදුරටත් ඉල්ලා සිටියා. සියලු පාසල්වල සහ ආගමික ස්ථානවල සංචාරක ස්ථානවල අවශ්‍ය පරිදි ආරක්ෂාව යොදා ඇති බව තහවුරු කරමි. වගකිය යුතු රජයක් ලෙස ආරක්ෂක අමාත්‍යාංශ මාධ්‍ය ඒකකය හරහා ජනතාව වෙත ලබා දෙන තොරතුරු කෙරෙහි පමණක් විශ්වාසය තබන ලෙසටත් ඉල්ලා සිටිමි. ආරක්ෂක මාණ්ඩලික ප්‍රධානි අද්මිරාල් රවීන්ද්‍ර විජේගුණරත්න මහතාද මෙම මාධ්‍ය හමුවේදී අදහස් පළ කළා. මේ වන විට කරගෙන යන ලද ක්‍රියාන්විතවල ඉතාම හොඳ ප්‍රතිඵල තිබෙන බව ඔබ දැනටමත් දන්නවා. රට තුල මේ ව්‍යසනය කළ ත්‍රස්තවාදීනුත් ඔවුන්ට අනුබල දුන්න වැඩි දෙනෙකුත් මේ වන විට මරණයට පත් වෙලා තිබෙනවා. එහෙම නැත්නම් පොලිසිය සහ ආරක්ෂක අංශවල අත්අඩංගුවට පත් වී තිබෙනවා. ඔබගෙන් ඉල්ලා සිටින්නේ විය නැතුව තමන්ගේ එදිනදා කටයුතුවල යෙදෙන ලෙස්ටයි. අපි ඉදිරියේදීත් මේ ලබා දෙන සියලුම ආරක්ෂක විධිවිධාන මේ ලෙසම ඉදිරියටත් තබාගෙන යමින් ඔබට අවශ්‍ය ආරක්ෂාව ලබා දීම සහතික වෙනවා. රජය හෝ රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව කිසිදු ආකාරයක මාධ්‍ය වාරණයක් පනවා නොමැති බව රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව අවධාරණය කරනවා. විශේෂ මාධ්‍ය නිවේදනයක් නිකුත් කරමින් එම දෙපාර්තමේන්තුව මේ බව සඳහන් කර ඇත්තේ. පසුගිය 21 වන දින රට තුල උද්ගත වූ අවාසනාවන්ත තත්ත්වයත් සමග රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව තහවුරු කළ තොරතුරු ජනතාවට ලබා දීම සඳහා සියලු ජනමාධ්‍ය ආයතන සම්බන්ධීකරණයෙන් පොලිස් සහ ත්‍රිවිධ හමුදාපතිවරුන් ඇතුළත් වූ විධිමත් යාන්ත්‍රණයක් ආරම්භ කළා. එම තොරතුරු ලබා දීමේ ක්‍රමවේදය සම්බන්ධයෙන් මාධ්‍ය ආයතන ප්‍රධානීන්ගේ රැස්වීමක් රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුවේදී පසුගියදා පැවැත්වුණා. දෛනික ජනජීවිතය යථාවත් කිරීම සඳහා මාධ්‍ය සමාජ වගකීම සහ කාර්යභාරය පිළිබඳ මෙහිදී සාකච්ඡා කෙරුණු බවයි රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව පවසන්නේ. වැටලීම් වලදී සොයාගන්නා කඩු කිනිසි ආදීහි තහවුරු නොකළ දර්ශන විකාශය සහ පළකිරීම පිළිබඳ අදහස් හුවමාරු වූ බව එම දෙපාර්තමේන්තුව නිකුත් කළ නිවේදනයේ සඳහන්. එහිදී රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුවේ ඉල්ලීම වූයේ අනවශ්‍ය ලෙස මහජන කැළඹීම් සහ ජනතාව බිහිතියට පත්වීම වැළැක්වීම සඳහා පොලිස් හා ත්‍රිවිධ හමුදා මාධ්‍ය ප්‍රකාශකවරුන් නිකුත් කරනු ලබන හෝ තහවුරු කළ දර්ශන පමණක් විකාශය හෝ පළ කරන ලෙසයි. මෙම කරුණු සැලකිල්ලට ගනිමින් ජාතික වගකීමක් ලෙස සලකා මාධ්‍ය ආයතන කටයුතු කරනු ඇතැයි රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව අපේක්ෂා කරන බව එම දෙපාර්තමේන්තුව නිකුත් කළ මාධ්‍ය නිවේදනයේ වැඩිදුරටත් සඳහන්.
රටතුල පවතින තත්ත්වය සම්බන්ධයෙන් ජනතාව කලබල නොවිය යුතු බව යුද හමුදාපති ලුතනන් ජෙනරාල් මහේෂ් සේනානායක මහතා පවසනවා. රටේ ජනතාව දෛනික කටයුතුවල යෙදෙමින් නැවත සාමාන්‍ය ජීවන තත්ත්වයකට පැමිණිය යුතු බවයි රොයිටර් පුවත් සේවාව සමගින් සම්මුඛ සාකච්ඡාවකට එක්වෙමින් හමුදාපතිවරයා කියා සිටියේ. From the known network, as you know, top 9+ people have already committed suicide or gone. Then second layer of subversive or the terrorist that you may call it or extremist have been arrested. More than 75% of the list have been arrested either by the police or the Sri Lankan army. So we are working to find out or identify, the locate the peripheral parties who are involved in that. When you take the ideology of this group of people, and it is almost same as ISIS. So how deep they are linked is under investigation. Of course there is a link, but how deep it is the matter. So I'm not expecting, but definitely this is a matter of ideology. It is not terrorism that they are asking for land. They are asking for any object as much such. So in that case, fighter ideology, you always could find a lone wolf. So that is not easy to handle in a society, whether it is Sri Lanka or anywhere. So we don't have to worry about Sri Lankan situation. It is controllable, it is contained. So that when you arrest number of people who are hardcore, and I'm talking about peripheral people now, so how many of them are capable of, how many of them have the equipment or the explosive or the dangerous items to do it, all that matters. So that is why at the army command I said people don't have to worry about it. Let the armed forces handle it. You get back to work, people should have their normal lifestyle today again. පස්කෝ ඉරදා ප්‍රහාරයෙන් පසුව ඇති වූ තත්ත්වය මෙන්ම එහා සම්බන්ධ තවත් කරුණු රැසක් සම්බන්ධයෙන් අමාත්‍ය රිෂාඩ් බදියුද්දීන් මහතා කළ විශේෂ ප්‍රකාශය ප්‍රතිවිකාශයෙන් අනතුරුව බලාපොරොත්තු වන්න. පාස්කෝ ඉරිදා එල්ල වූ ප්‍රස්ත ප්‍රහාරය පිළිබඳ අන් අයට නොව අප අපටම ඇඟිල්ල දිගු කරගත යුතු බව අමාත්‍ය සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. බුදුරෝගල පුදබිමේ පැවති උත්සවයකට එක්වෙමින් අමාත්‍යවරයා මේ බව කියා සිටියා. මොනරාගල වැල්ලවාය ඓතිහාසික බුදුරුවාගල පුදබිමේ සංචාරක පොදු පහසුකම් ඒකකයේ ඉදිකිරීම ආරම්භ කෙරුණේ අමාත්‍ය සජිත් ප්‍රේමදාස මහතාගේ ප්‍රධානත්වයෙන්. ඒ සඳහා වැය කෙරෙන මුදල රුපියල් ලක්ෂ 900ක්. අමාත්‍ය රංජිත් මද්දුම් බණ්ඩාර, නියෝජ්‍ය කතානායක ආනන්ද කුමාරසිරි යන මහතුරු නැතුරු පිරිසක් මීට එක්ව සිටියා. මෙම උත්සවයට සමගාමීව සේනා දළඹ උවදුරින් වගාහානි වූ ගොවි පවුල් 271කට වන්දි මුදල් ප්‍රදානය ඇතුළු වැඩසටහන් රැසක්ද සංවිධානය කර තිබුණා. රටේ අවශ්‍යතාවයක්, යුගයේ අවශ්‍යතාවයක් ඇඟිලි දික් කිරීම නෙවෙයි. අපි හැමෝම අගය කරනවා අපේ අතිපූජනීය කාර්ඩිනල් මැල්කම් රංජිත් මැතිතුමාගේ ඒ ක්‍රියාකලාපේ. ත්‍රස්තයින්ගේ ඒ මහා පරිමාණයේ ඉලක්කය කරා යන්නට එයාට බැරි වුණා. එයාට ප්‍රධානතම හේතුව තමයි මේ රටේ ජනතාව කාර්ඩිනල් තුමා ප්‍රමුඛ ඒ ආගමික නායකින්ගේ ඒ වැදගත් පණිවිඩය අනුගමනය කරමින් මෙවැනි ත්‍රස්ත ප්‍රහාරයක් නැවතත් වරක් නිර්මාණය නොවන ආකාරයට අපේ රටක් හැටියට අපේ ජාතික සැලසුම් හදාගන්නට ඕන. රටේ ජාතික ආරක්ෂාවට ප්‍රමුඛත්වය ලබා දෙන්නට ඕන. කන්‍යාවියන් 72 දෙනෙකු හමු වුණ කතාවේ ඇත්ත නැත්ත සාකච්ඡා කරන ෆේස් ටු ෆේස් දැන්. ඔබතුමාට හිතෙන්නේ නැද්ද මේ ආණ්ඩුව ඇති කරපු සංහිඳියාව මේ සිද්ධියත් එක්ක වතුර ගියා කියලා? අවුරුදු 1000ක ඉතිහාසයක් එක නිමේෂයක් ඇතුළත සම්පූර්ණයෙන් බිඳ වැටලා තියෙනවා. මේ ප්‍රහාරයේ ලොකුම ජීවිතහානි ටික ඇරුණාම මුස්ලිම් නම් කියාගත්තු අන්තවාදීන් පිරිසක් කරපු එකේ ලොකුම ප්‍රහාර වෙලා තියෙන මෙහෙම. මම පැහැදිලිව දන්නවා, මම දන්න ඉස්ලාම් ආගම අනුව සීදිවි හාන කර ගැනීම සහ ඝාතනය කිරීම තහනම්. මොවුන් කියන්නේ අර ස්වර්ගයට ගියාව කන්‍යාවිය 72ක් හම්බ වෙනවා කියලා. එහෙම කන්‍යාවිය මොවුන්ට හම්බ වෙන්නේ නැද්ද? පාට්ටපල් බොරුනේ. මිනි මරලා කොහොමද සම්මේ ස්වර්ගයට යන්නේ? මේ මුස්ලිම් ආගමේ කියලා තියෙන්නේ එක මිනිහෙක් ඝාතනය කරාම මුළු සමාජයක් ඝාතනය කරනවා කියලා. හැබැයි මන්තිතුමා, ඔහොම කිව්වට දැන් මේ පල්ලි වලින් කඩු හම්බ වෙනවනේ. එතකොට ඔන්න අද කියනවා මේ ගෑනු දරුවෝ ආරක්ෂා කරන්න පල්ලි වල කඩු තියනවලු. තව කෙනෙක් කියනවා පල්ලි සුද්ධ කරන්න කඩු තියනවා කියලා. මේ ගැන ඔබතුමාගේ අදහස මොකක්ද? මම ඒ අය කියපු උත්තරවලට මටවත් කියන්න බෑ. හැබැයි මේවා මේ කඩු කන්ටේනර් පිටින් ලංකාවට ආවිල්ලා තියෙනවා. හાર્ඩ්වෙයාර් වල විකුණන්න දාලා තියෙනවා. මුස්ලිම් පල්ලි සහ මුස්ලිම් පල්ලියවට ගෙවල් චෙක් කරනකොට මේක අහු වෙනවා. තව මුළු ලංකාවෙම ගෙවල් චෙක් කරොත් මේ වගේ තව කඩු අහු වෙන්නේ නැද්ද බලන්න. හැබැයි ඕ පොඩකින් අනිත් එක තමයි මාධ්‍ය හැටියට මම තමුන්නාන්සලට කියනවා. දැන් මම ගියා බලන්න මාලිගාවත්ත පල්ලියේ කඩු අහු වුණා කිව්වා බලන්න.
පට්ටපල් බොරුවන්නේ මාලිගා මාලිගාවත්ත පල්ලිය නෙමෙයි මාලිගාවත්ත පල්ලිය ආවට තියෙන වතු නිවාසවල පාවිච්චි සඳහා තියෙන ලිඳක තිබිලා තියෙන්නේ. හැබැයි මන්ත්‍රීතුමා මාධ්‍ය වාර්තා කරපු විදිය සම්පූර්ණ වැරදි. මොකද මම තමුන්නාන්සට කියන්නම් ඔබට වැඩි ජේෂ්ඨයෙක් මම මාධ්‍යවල හරිද? මම අවුරුදු 15ක් මාධ්‍ය හිටපු ප්‍රධානියෙක් හරිද? මාධ්‍යවල තියෙන එතික්ස් තියෙනවා. හරිද? ඒ එතික්ස් ඔක්කොම මේ පාර මේ වැඩේදී සම්පූර්ණයෙන්ම මාධ්‍ය රේටින් තරඟයට වැහිලා යට කරලා කඩලා දැම්මා. ඒ හින්දාද මේ කඩු පෙන්නන එක කඩු අහුවෙන එක පෙන්නන එක නවත්තන්න? නෑ කඩු පෙන්නන එක නවත්තපු එක වැරදි කියලා මම විශ්වාස කරනවා. නමුත් ඒ සිද්ධීන් වාර්තා කරන එක හරියට වාර්තා කරන්න ඕන. පාර්ලිමේන්තුව නියෝජනය කරන මන්ත්‍රීවරයෙක් විදිහට මේ සිදුවීමත් එක්ක මම දන්නේ නැහැ කියලා අත පිහද ගන්න පුළුවන්ද ඔබතුමාට? මොකද්ද දන්නේ නැහැ කියලා කියන්නේ? මේ සිදුවීම මම කලින් දැනගෙන හිටියේ නෑ සහ මේ සිදුවීමත් එක්ක ආණ්ඩුවෙත් එකිනෙකාට ඇඟිල්ල දිගු කර ගැනීමක් වෙනවා. ඒ ගැන ඔබතුමාගේ අදහස්? මම දන්නේ නැත්නම් දන්නේ නැහැ තමයි. හරිද? මම ආරක්ෂක මණ්ඩලයේවත් කැබිනට් මණ්ඩලයේවත් සමාජිකයෙක් නෙමෙයි. ඒ ඇමතිවරයාවත් නියෝජ්‍ය ඇමතිවරයාවත් නැහැ. ඉතින් මම දන්නේ නැහැ තමයි. අර ලියුම ඔබතුමාට ඇවිල්ලා තිබ්බේ? මට හම්බෙලා නැහැ. මට හම්බුනේ 21 වෙනිදා මේ බ්‍රෝහම්බෙන් පස්සේ. සමස්ත ආණ්ඩුවම මේකට වක් කියනවා. ශ්‍රී ලංකාවේ හිටපු ඇමරිකා තානාපති රොබර්ටෝ බ්ලේක් ඇමරිකාවේ උමනාවට නායකයන් නිර්මාණය කරන ව්‍යාපෘතියක් ආරම්භ කර ඇති බව ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මහලේකම් පාර්ලිමේන්තු මන්ත්‍රී දයාසිරි ජයසේකර මහතා පවසනවා. එහෙත් උදාවියති තත්ත්වයට ජාතියක් ලෙස සියලු දෙනා එක්ව මුහුණ දිය යුතු බවයි මීරිගම ශ්‍රී ලංකා නිදහස් පක්ෂ ප්‍රධාන කාර්යාලයේ විවෘත කරමින් ඒ මහතා කියා සිටියේ. ඇමරිකාවෙන් බෞද්ධිස්ම කරලා යවන මිනිස්සු ඊළඟ රාජ්‍ය නායක වෙන්න කල්පනා කරන් ඉන්නවා සමහර දැන්වල. දැන් මම දැක්ක රොබර්ටෝ බ්ලේක් කීය පෙරේද ඇවිල්ලා කියලා තිබුණා ප්‍රකාශය. රොබර්ටෝ බ්ලේක් කවුද අපිට අපේ නායකයෝ ගැන හොයලා දෙන්නේ? කල්පනා කරන්න. කවුද මේකේ ඉන්නේ? ඇමරිකාවේ අධිරාජ්‍යවාදයේ උමනාවට මිනිස්සු අරන් ඇවිල්ලා ලංකාවේ පැල කරන්න වැඩපිළිවෙල සකස් කරමින් යන්නේ. ඒ නිසා අපි මේකට අහු විය යුතු නැහැ. මේ ආණ්ඩුව වැරදි නම් ඒ ආණ්ඩුව විතර තවත් ආණ්ඩුවක් පත් කරගන්න එක අපේ ප්‍රශ්නයක් නෙවෙයි. මේ ඉරණමට අපි මුහුණ දෙන්න ඕන ශ්‍රී ලාංකීය ජාතියක් විදිහට එකට එකතු වෙලා. ශ්‍රී ලාංකිකයෝ විදිහට මේ අරමුදට අපි මුහුණ දෙමු. මේ තියෙන ප්‍රශ්න මැද ජනාධිපතිතුමාට බයිනෝ බෝම්බ ඕන තරම් ලංකාවේ පිපුරනවා. එක ජනාධිපතිනෙක් ඉල්ලා සුනාද? මාබැංකුවේ බෝම්බේ චන්ද්‍රගාමීතින ඉල්ලා සුනාද? සරත්වංශක මහත්තයාගේ ගෙදර ගාවට ඇවිල්ලා හමුදා කඳුර ගාවට ඇවිල්ලා බෝම්බ පුරගත්ත සරත්වංශක මහත්තයා ඉල්ලා සුනාද? ආරක්ෂක ලේකම් ගිලේකම් ගෝඨාභය රාජපක්ෂ මහත්තයා බෝම්බ ගාව කවුද ඉල්ලා සුනාද? ජනාධිපති අගමැති මට කිය. ඒවට මුණ දුන්නා. ත්‍රස්තවාදී කියන්නේ ඉල්ලා සුන එක නෙමෙයි. ඒ සමගින් අයිටීඑන් සවස 6:30 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය අදට අවසන්. සුබ රාත්‍රියක්. www.itnnews.lk